guys, welcome back to my YouTube channel. ඔයාලට කාලෙකින් මට ස්ටඩි vlog එකක් කරගෙන ඉන්න බැරි වුණා. කලින් vlog එකකදී මං කිව්ව මගේ A-level story එක ඔයාලත් එක්ක share කරගන්නවා කියලා. හැබැයි ඒකට මට time එකක් ලැබුණ නැහැ. ඒක නිසා මම හිතුවා මම lecture එකේ ඉන්න ගමන්ම ඔයාලට vlog එකක් කරන්න ඕන කියලා. A-level exam එක තියෙන්නේ මම දන්න විදිහට නොවැම්බර් 25 වෙනිදා තමයි පටන් ගන්නෙ. ඉතින් තව මාස දෙකක් වගේ පොඩි කාලයක් තමයි ඔයාලට තියෙන්නේ. මම මේ කාලෙදි මොනවද කරේ? ඇත්තටම අද වීඩියෝ එක A-level exam එක ළඟයි කියලා ස්ට්‍රෙස් වෙලා ඉන්නවනම් එහෙමත් නැත්නම් අසනීප වෙලා ඉන්නවනම් මානසිකව හුඟක් වැටිලා ඉන්න කෙනෙක් නම් අන්න ඒ ඔයාට තමයි මේ වීඩියෝ එක මම අදාරගෙන එන්නේ. මොකද මටත් එහෙම අවස්ථාවක් තිබුණා. මම A-level exam එකට හරියටම මාසයක් එකහමාරක් තියෙද්දි හොඳටම අසනීප වුණා. මට ඒ දවස්වල ක්ලාස් යන්න උනේ නැහැ. කිසිම ක්ලාස් එකක අවසාන දවසට මට ජොයින් වෙන්න උනේත් නැහැ. අර ටාගට් කරලා ප්‍රශ්න එහෙම දෙන්න ඉතින් අවසාන දවසටනේ එහෙමවත් මට යන්න උනේ නැහැ. මම හොඳටම අසනීප වෙලා මට යන්න එන්නවත් බෑ. මං ඒ තරම් දුර්වල වෙලා හිටියේ. මට පාඩම් කරගන්න බෑ. ඒ වගේම ටයිමින් වලට පේපර් එකක් ලියලා නැහැ. මෙහෙම ඉන්නකොට එක්සෑම් එක හෙට කියන දවස ආවා. එතකොටත් මම හිටියේ හොස්පිටල් එකක ඇඳක් උඩ සෙලයින් දෙන ගමන්. ඉතින් හිතන්නක මගේ මානසික මට්ටම කොහොමද කියලා. ඒත් මම මගේ ජීවිතේ අතාරින්න ඕන ආපස්සට යන්න ඕන කියලා හිතුවේ නැහැ. දැන් වෙලා තියෙන දේ කොහොමත් වෙලා ඉවරයි. අපි හැමෝටම ජීවිතේදී ප්‍රශ්න, අභියෝග මේ දේවල් එනවා. හැබැයි අපි ඒවට සාර්ථකව මුහුණ දෙන්න ඕන. මම හිතුවා මට පුළුවන් උපරිමයෙන් මම හෙට එක්සෑම් එක කරනවා කියලා. මම අම්මත් එක්ක තමයි එක්සෑම් එක ලියන්න ගියේ. අම්මා ගේට් එක ඉස්සරහින් හෙලුණේ නැහැ. අම්මා මං එනකම්ම ගේට් එක ගාවට වෙලා බලාගෙන හිටියා. මට පළවෙනි දවසම තිබුණ සිංහල පේපර් එක. සිංහල පේපර් එක ලියන්න ගියාට පස්සේ මගේ අත වෙවුලනවා. මොකද මම කාලෙකින් ටයිමින් තියලා පේපර් එකක් ලියලා නැහැ. පෑනක් පැන්සලක් අල්ලන්නේ වුණත් මාස එකහමාරකින් විතර. ඉතින් මගේ මානසික මට්ටම මොනතරම් පහළට වැටිලාද තියෙන්නේ කියලා හිතන්න. කිසිම කෙනෙක්ට මට උණු දෙයක් වෙන්න එපා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයාලා බලන වැතිනේ ඇයි මම මේ මගේ කතාව කියන්න හේතුව කියලා. ඇත්තටම නංගි මල්ලි, ඔයාලට ඕනේ තරම් බාධක අභියෝග එක්සෑම් එක ලං වෙනකොට එන්න පුළුවන්. අසනීප කියලා හැදෙන්නේ නැහැනේ. අසනීප වෙන්න පුළුවන්. එහෙමත් නැත්තම් අපිට හිතා ගන්නවත් බැරි විදිහේ දේවල් අපිට වෙන්න පුළුවන්. ඒත් අපේ ඉලක්ක අතාරින්න එපා. කොහොම හරි ඔයාලට අනිවාර්යයෙන්ම පුළුවන් කියන දේ ඔළුවේ තියාගෙන වැඩ කරන්න. ඔයාලට කවදාවත් වැරදින්නේ නැහැ. මම අවසාන මාස එකහමාරේ මට හරියට වැඩක් කරගන්න බැරුව ලංකාවේ හොඳම කැම්පස් එකට සිලෙක්ට් වෙන්න මට වාසනාව ලැබුණ නම් ඔයාලට කවදාවත් බැරි වෙන්නේ නැහැ. මොකද මම අමුතුවෙන් පාඩම් කරපු ළමයෙකුත් නෙවෙයි. මම ක්ලාස් යනවා, පේපර්ස් කරනවා ක්ලාස් වලම. එතකොට ගෙදර ඇවිල්ලා ආයෙත් ඊළඟ දවසේ එක්සෑම් එකට රෙඩි වෙනවා. නෝට් ආයෙ බලනවා මම. ඒක මගේ පුරුද්දක්. මට සම්පූර්ණ නෝට් එක බැලුවම ඒ පාඩම් තියෙන තැනුත් එක්කම මතක හිටිනවා. එතකොට ඔයාලා දන්නේම නැතුව ඔයාලට පේපර් එක අතට ගත්තම ප්‍රශ්න දකින්නකොට මතක් වෙනවා මේකට ලියවෙන්න ඕන කරුණු ටික මේකයි කියන එක. ඊට පස්සේ පොලිටිකල් සයන්ස් පේපර් එක තිබුණා. ඒකට මම හොඳටම ලිව්වා. ඊට පස්සේ තිබ්බේ ජියෝග්‍රාෆි පේපර් එක. ජියෝග්‍රාෆි පේපර් එකේදී මට ටයිමින් ටිකක් මදි වුණා. ඒකටත් මම කරේ පොයින්ට් විදියට දාලා ඒකට අදාළ උදාහරණ ටික දාලා ඉතුරු ප්‍රශ්න ටිකත් පුළුවන් තරම් ඉක්මනට ෂෝට් ෆෝම් එකෙන් ලියාගෙන ගියපු එක.
මොකද එතකොට මම මේ ප්‍රශ්නෙට අදාළව ලියවෙන්න ඕන කරුණු ඔක්කොම ලියලා තියෙන්නේ. මට විස්තර කරන්න විතරයි බැරි වුණේ. පේපර් එක අධීක්ෂණය කරන කෙනෙක් වුණත් එතකොට දකිනවා මේ ළමයට ටයිම් මදි වෙලා තමයි ලියා ගන්න බැරි වෙලා තියෙන්නේ. හැබැයි මේ ළමයා මේක ගැන දැනුවත්ව ඉඳලා තියෙනවා කියලා. අනිවාර්යයෙන්ම අපි ලියන පොයින්ට් වලට උදාහරණ වලට ලකුණු දෙන්නම වෙනවා. ඉතින් හිතුවත් වගේම රිසල්ට් ආවම මට තිබුණේ A3ක්. මම හිතුවා ජෝග්‍රෆි පේපර් එකට B එකක් එවිදෝ කියලා, හරියට ලියා ගන්නත් උනේ නැති නිසා. හැබැයි රිසල්ට් එනකොට මට ගොඩාක් හැපි. මොකද මම අසනීපෙන් ඉඳගෙන මම දන්නව මං ඒ වෙලාවේ හිටියේ මොන වගේ සිටුවේෂන් එකකද කියලා. එහෙම ඉඳගෙනත් මට ලංකාවේ හොඳම කැම්පස් එකට තේරෙන්න පුළුවන් කියලා කියන්නේ ඇත්තටම මට මං ගැන සතුටුයි. මගේ අම්මා තමයි මටත් වඩා සතුටු වුණේ. අම්මා ගොඩාක් බයෙන් හිටියේ කොහොම හරි ඉතින් වෙන්න තියෙන හොඳම දේ කියනවනේ වෙන්නේ. ඒ දේ වුණා කියලා මමත් විශ්වාස කරනවා. මට ඔයාලට කියන්න තියෙන්නේ වැඩ කරන්න අවසාන මොහොත වෙනකන් ඉන්න එපා. මොකද අවසාන මොහොතේ මට කිසිම වැඩක් කරගන්න බැරුව මං අර මුල් කාලෙදි පාඩම් කරපු දේවල් මුල් කාලේ කරපු මහන්සිය හින්දා තමයි අද මම මෙතන ඉන්නේ. ඔයාලත් එක්සෑම් එක ලං වෙනකන් බලාගෙන ඉන්නේ නැතුව ඔයාලගේ ෂෝට් නෝට්ස් ටික බලාගන්න, ටයිමින් තියලා පේපර්ස් කරන්න, ඔයාලත් මේ දේවල් යූස් කරලා බලන්න. මොකද ටයිමින් එහෙම මදි වුණොත් ඔයාලට පුළුවන් ෂෝට් ෆෝම් එකෙන් පොයින්ට් විදියට දාලා ඒවට එක්සැම්පලුත් දාලා ලියන්න. බයක් වෙන දෙයක් නෑ. අනිවාර්යයෙන්ම ඒ දේවල් වලට ලකුණු ලැබෙනවා. ඔයාලත් මුල ඉඳන්ම වැඩ කරපු ළමයෙක් නම් මේ අවසාන මාස දෙකේ නිකන් ඉන්න එපා. මම නම් අසනීප වෙලානේ. මට වැඩ කරගන්න උනේ නැත්තේ. හැබැයි ඔයාලා එහෙමයි කියලා ඉන්න එපා. නිකන් ඉඳලා එක්සෑම් පාස් වෙන්න බෑ. පුළුවන් විදියකට ටිකක් රිලැක්ස් එකේ ඉන්න ගමන් ඔයාලගේ නෝට්ස් තියෙන දේවල් පේපර්ස් කරන්න, මෙන්න මේ වගේ දේවල් අනිවාර්යයෙන්ම කරන්න. ඒ වගේම මුල් ටිකේ වැඩ කරගන්න බැරි වුණු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ මාස දෙකත් ඇති ඔයාට එක්සෑම් එක ගොඩදා ගන්න. මොකද මාස දෙකක් කියලා කියන්නේ දවස් 60ක්. ඉතින් මේ දවස් 60ට අපිට මොනවද කරන්න බැරි? අපිට අනිවාර්යයෙන්ම පුළුවන් හොඳ රිසෝට් එකකට යන්න මේ දවස් 60ෙන්. ඉතින් ඔයාලා මහන්සි වෙලා වැඩ කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඒකේ ප්‍රතිඵල, ඔයා මොන තත්වයක ඉඳගෙන එක්සෑම් එකට මුහුණ දුන්නත් ඒකේ ප්‍රතිඵල නෙලා ගන්න පුළුවන් කියන එක මම හරිම විශ්වාසයෙන් කියනවා. මොකද ඒ දේම මටත් දුනු නිසා. ඔන්න ඔය විදියට තමයි මගේ කතාව නම් ඉවර වෙන්නේ. ඉතින් මගේ කතාවෙන් ගන්න දෙයක් ඔයාලගේ ජීවිතවලට මොනවාම හරි දෙයක් තියනවා නම් අනිවාර්යයෙන්ම ඒ දේ ගන්න. මම මේක මෙහෙම වීඩියෝ එකක් කරන්න හේතුවම ඔයාලා මොනවා හරි ප්‍රශ්නයක් නිසා වැටිලා ඉන්නවනම්, ඔයාලා ජීවිතේ අතහැරලා ඉන්නවනම්, එක්සෑම් අතහැරලා ඉන්නවනම් මේක තමයි ඔයාට නැගිටින්න තියෙන හොඳම අවස්ථාව. තව මාස දෙකක් තියෙනවා. ඉතින් උපරිම මහන්සි වෙලා වැඩ කරන්න, ඉහළම ප්‍රතිඵලයකට යන්න ඔයාට පුළුවන්. ඉතින් ඔන්න මේ විදියට මගේ අද vlog එකෙන් කරනවා. තාමත් ඔයාලා අකිගල් YouTube channel එක subscribe කළ නැත්නම් ඔන්න දැම්ම ගිහින් subscribe කළා තියාගන්න. එහෙනම් ඉතින් මං අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න ඕන. මං ඔයාලා හැමතෙම ගොඩාක් ආදරෙයි.